Forex trading ගැන කියලා දෙන පළවෙනි වීඩියෝ එකට ඔයාලා සාදරයෙන් පිළිගන්න. හරි. මම මේක කියලා දෙන්නේ ඉතින් Forex trading කියන්නේ මොකක්ද? ඒ වගේම ඒක කරන්නේ කොහොමද? ඒ වගේම මොකක්ද මේ trading? අන්නේ මාතෘකාව. මොකක්ද මේ trading කියන එක තමයි මම මේක හඳුන්වා දෙන්නේ. එතකොට මේකේ Forex trading ගැන තමයි මම කතා කරන්නේ. හරිද? හරි. ඉතින් trading කියන දේ වර්ග තුනකට බෙදෙනවා. ඉතින් ඒකෙන් පළවෙනි වර්ගය ස්ටොක් මාකට් හරියටම මේකේ ප්‍රතිදින හරියටම මේකේ වර්ග කියලා එහෙම 1 2 3 නෑ. ඉතින් මේකේ එක වර්ගයක් තමයි ස්ටොක් මාකට්. ඉතින් ඊළඟ එක ක්‍රිප්ටෝකරන්සි මාකට්. ඒ බිට්කොයින් අන්න ඒවා. ඒතකොට ස්ටොක් මාකට් කියන්නේ යම්කිසි ආයතනයක ෂෙයාර්ස් සම්බන්ධ මාකට් එක. ඒ වගේම Forex මාකට්. ඉතින් අපි දැන් ට්‍රේඩ් කරන්නේ Forex මාකට් එකේ. ඉතින් හරි. අපි කතා කරමු දැන් Forex මාකට් එක කියන්නේ මොකක්ද? ඉතින් Forex මාකට් එක කියන්නේ අන්තර්ජාතික ලෝක මුදල් වෙළඳපොළ. හරිද? හරි. ඉතින් මේකේ තේරුම මොකද්ද? ඉතින් අන්තර්ජාතික ලෝක මුදල් වෙළඳපොළ කියන්නේ ලෝක බලවත්ම රටවල්. ලෝකේ බලවත්ම රටවල් තම තමන්ගේ මුදල් ඒ කියන්නේ දැන් ඇමරිකාව ජපානය වගේ එයාලගේ මුදල් ඒකක හුවමාරු වෙන තැන තමයි ලෝක මුදල් වෙළඳපොළ කියලා කියන්නේ. එතකොට දැන් මෙතනදි තමයි ඇමරිකානු ඩොලර් එකක් ජපානයේ යෙන් වලට ඒ වගේම ජපානයේ යෙන් එකක් ඇමරිකානු ඩොලර් වලට හුවමාරු වෙන තැන. ඉතින් මෙතන තමයි අපිට තම එක ප්‍රධාන රටවල් වල මුදල් ලේඛකවල මුදල් ලේඛකවල අගය වටිනාකම තීරණය වෙන්නේ මෙතනදී. එතකොට මේකට දිනකට ඩොලර් ට්‍රිලියන 3කට වඩා ඩොලර් ප්‍රමාණයක් මේ Forex මාකට් එක ඇතුලේ හුවමාරු වෙනවා. ඉතින් ඔයාලට ඒකටම හිතා ගන්න පුළුවන් මේ Forex මාකට් එක කියන්නේ මොකක්ද කියලා. ඩොලර් ට්‍රිලියන 3කට වඩා ප්‍රමාණයක් මේකේ දිනකට හුවමාරු වෙනවා. ඉතින් මේකේ දැනට මුළු ලෝකෙම මේ Forex මාකට් එක හා සම්බන්ධව මේක ව්‍යාපාරයක් විදියට ඒ කියන්නේ මේකෙන් මුදල් උපයනවා මිලියන 5කට වැඩිය පිරිසක්. ඉතින් ගොඩක් කට්ටිය කියන මේක වැඩක් නෑ, තේරුමක් නෑ. එහෙම කියන කට්ටිය අඩු ගානේ Forex මාකට් එක ගැනවත් දන්නේ නෑ. හරිද? හරි. ඉතින් මේ Forex මාකට් එක කියන එකේ මිලියන 5කට වඩා මේකේ වැඩ කරන එකෙම ඔයාලට පේනවා මේක තමයි ලෝකයේ ලොකුම රැකියා වෙළඳපොළ. ඉතින් මෙහි තමයි ලෝකයේ තියෙන ලොකුම ප්‍රමාණයක් වැඩ කරන එකම තැන මෙන්න මේක. ඉතින් මේක ව්‍යාපාරයක් කියවනේ. එතකොට ඔයාලට හිතෙනවා දැන් ව්‍යාපාරයක් නම් මේකෙන් සල්ලි හොයන්න පුළුවන්ද? ඔව් පුළුවන්. ඉතින් මේකෙදි ට්‍රේඩින් කියන එක ට්‍රේඩින් කියන්නේ Forex මාකට් එකේ එක කරුණක් විතරයි. එතකොට මේ ට්‍රේඩින් කියන එක හරහා තමයි අපි සල්ලි හොයන්නේ Forex මාකට් එක තුල. හරි. දැන් මම මේ දාලා තියෙන එක ගැන ඔයාලා එච්චර හිතන්න එපා. මොකද මම මේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි මේකට දාගත්තේ. ඉතින් ඉස්සරහට කතා කරන්න යන ඒවට තමයි මේක වැදගත් වෙන්නේ. හරි. ඉතින් දැන් Forex මාකට් එක තුල අපි ට්‍රේඩින් කරලා කියලා කියන්නේ මොකක්ද? දැන් ඔයාලට මම හිතනවා Forex මාකට් එක කියන්නේ මොකක්ද කියලා අදහසක් එන්න ඇති. හරි. දැන් මේ ට්‍රේඩින් කියන්නේ මොකක්ද? ඉතින් මම මේක Forex මාකට් එකට සම්බන්ධ කරගෙනව කියන්නම්. ඒතකොට ඔයාලට වැඩි අදහසක් එයි. හරි. දැන් අපි යමු chart එකක් ඇතුළත. ඒ කියන්නේ chart එකක් කියන්නේ දැන් මෙහෙම ගමුකෝ. හරි. මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩම. මම දැන් මේකේ brush එක ගන්නම්. මේක අතර ගමුකෝ brush එක. මෙන්න මෙතන ඔයාලට පේන ඇති මම ඊතලයක් දැම්මා. ඉතින් මෙන්න මෙතන හරි. දැන් මෙන්න මෙතන මේකත් අපි අයින් කරගමුකෝ. මෙන්න මෙතන ඔයාලට උඩ කොනේම පේනවා ඇති බ්‍රිටිෂ් පවුන්ඩ් ජපන් යෙන් කියලා තියෙනවා. ඒ කියන්නේ මෙහෙම. ඔයාලා මේ ඇප් එක ඔයාලට ඕන වෙන්නේ නිකන් නෑ. මගේ සිග්නල් channel එක බයි කරපු කෙනෙක් නම් මේ ඇප් එක ඕන වෙන්නේ නෑ ඔයාලට. ඉතින් මම සිග්නල් එක ඔයාලට දෙනවා පොඩි ගාණක් අය කරලා
හරි. ඉතින් අපි බලමු සිග්නල් එකක් කියන්නේ මොකක්ද? අපි ඉස්සෙල්ලා බලමු ට්‍රේඩින් කියන්නේ මොකක්ද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තමයි බ්‍රිටිෂ් පවුන්ඩ් එකක් සහ ජපනිස් යෙන් එකක් ට්‍රේඩ් වෙන්නේ. ඒ කියන්නේ දැන් මේක එක තැන නැවතිලා නම් තියෙන්නේ දැන් අද සෙනසුරාදා දවසක් නිසා. එතකොට සෙනසුරාදා දවසකට Forex මාකට් එක ක්ලෝස් වෙලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ Forex මාකට් එක සෙනසුරාදා ඉරිදා ක්ලෝස්. ඒ කියන්නේ ඒකේ මුකුත් කරන්න බෑ මාකට් එක තැන තියෙන්නේ සෙනසුරාදා සහ ඉරිදා දිනවල. ඒකට හේතුව තමයි ඇමරිකානු ඇතුළු යුරෝපීය රටවල් එයාලගේ බැංකු නිවාඩුයි සෙනසුරාදා සහ ඉරිදා. එතකොට මේකට ලොකු මේකේ මේ මිල ඉහළ පහළ ගෙනියන්නේ බැංකු විසින් මූල්‍යමය ආයතන විසින්. ඉතින් ඒව නිවාඩු නිසා තමයි මේක එක තැන තියෙන්නේ. ඉතින් හරි. අපි බලමු ට්‍රේඩින් කියන්නේ මොකක්ද කියලා. මම මේක ඉවත් කරගන්න. හරි. ට්‍රේඩින් කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් මේක තියෙන්නේ මෙන්න මෙතනනේ මේ මිල තියෙන්නේ. ඒ කියන්නේ දැන් මේ මිල තියෙන්නේ ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති මිල තියෙන තැන මෙන්න මෙතන මේ කොනේම මෙන්න මෙතන මම මේකේ පාට රතු පාට දාගන්නම්. හරි. මේක පික්සල් ගන්නත් වැඩි කරගමු. හරි. මෙන්න මෙතන මම මේ ඊතලයක් දාපු තැන ඔයාලට පේනවා ඇති 163.999 කියලා තියෙනවා. ඒ කියන්නේ ජපනීස් යෙන් ජපානයේ යෙන් 163.93ක් තමයි බ්‍රිටිෂ් පවුන්ඩ් එකක මිල. ඒ කියන්නේ දැන් ඇමරිකානු ඩොලර් එකක මිල ලංකාවේ රුපියල් වලින් 360ක් නේ. ඒ වගේ බ්‍රිටිෂ් පවුන්ඩ් එකක ජපානයේ යෙන් වලින් මිල 163ක්. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. ඉතින් ට්‍රේඩින් කියන්නේ මෙහෙම දෙයක්. දැන් අපි මෙතන මෙන්න මෙතන දැන් ඉන්නේ. හරිද? දැන් ඔයාලා හිතන්න අද මාකට් එක උඩ පල්ලෙහා යන දවසක්. එතකොට අපි දැන් මෙතනදී මිල ඉහළට යනවද මෙතනින් පහළට යනවද කියලා තීරණය කරන එකට තමයි කියන්නේ ට්‍රේඩ් එකක් අපි දානවා කියලා. තීරණය කරනවා කියන්නේ අපි මේ Forex මාකට් එක තුල ඉන්නවා බ්‍රෝකර්ස්ලා කියලා. ඒ කියන්නේ මෙහෙම ලංකාවේ ලියාපදිංචි ආයතන ඉන්නවනේ ලංකාවේ රජය හරහා වෙළඳාම් කිරීමට. මම කියන්නේ Forex මාකට් එක ව්‍යාපාරයක් කියලා. එතකොට මේ ව්‍යාපාරය ඇතුලේ ලියාපදිංචි වුණ ආයතන ඉන්නවා. ඒ කියන්නේ හරියට ලංකාව තුළ ලියාපදිංචි වෙච්ච ආයතන ඉන්නවා වගේ. හරියට සිංගර්, අබාන්ස්, ඊට පස්සේ ඩයලොග්, මොබිටෙල් ඒ වගේ ඉන්නවනේ ආයතන. ඒ වගේ තමයි මේ Forex මාකට් එක තුලත් ඉන්නවා එක එක ආයතන. ඒකතොර XM FBS ඒ වගේ ආයතන තියෙනවා. එතකොට XM එක ගැන තමයි මම වැඩිපුරම කියන්නේ. ඉතින් XM එක තුලින් ඔයාලට ඩොලර් 30ක ප්‍රොමෝෂන් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ලංකාවේ අපේ ටීම් එකේ කට්ටියකට ඩොලර් ලින්ක් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ ලින්ක් එක හරහා රෙජිස්ටර් වුණාම ඩොලර් 30ක බෝනස් එකක් එයාට හම්බෙනවා. හරිද? ඉතින් මේ බෝනස් එක ගන්න විදිහ මම උඩට කාඩ් එකක් දාන්නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මගේ channel එක ඇතුළට ගිහිල්ලා බලන්න. ඒ ඩොලර් 30 ගන්න විදිහ මම වීඩියෝ එකක් කරලම තියෙනවා. හරිද? හරි. අපි බලමු දැන් මේ ට්‍රේඩින් ගැන. ඉතින් මේ ට්‍රේඩින් කියන්නේ මෙහෙම දෙයක්. දැන් මම ඔයාලට කිව්වනේ මෙතන මිල ඉහළ යනවද පහළ යනවද කියලා තීරණය කරලා මං කිව්වනේ අර එක එක ආයතන තියෙනවා කියලා මේ Forex මාකට් එක හා ලියාපදිංචි වෙලා එයාලට කියන්නේ බ්‍රෝකර්ස්ලා කියලා. ඉතින් මේ බ්‍රෝකර් කෙනෙක් කරහා අපි ට්‍රේඩ් එකක්. ඒ කියන්නේ දැන් මෙතනින් මිල ඉහළ යනවා නම් මම මේ ක්ලෝස් මේ ටික අයින් කරගන්නම්. හරි. දැන් මෙතන තියෙන එක ඉහළ යනවා නම් අපි දාන්නේ buy trade එකක්. හරිද? ඒ කියන්නේ up trade එකක්. ඒ කියන්නේ buy කියන්නේ උඩට යනවා කියලා කියන එක. එතකොට මෙතන ඉඳන් මිල පහළට එනවා නම් අපි දාන්නේ sell trade එකක්. ඒ කියන්නේ මිල තවදුරටත් පහළට එනවා කියලා. හරියට දැන් මෙහෙම බලමු. දැන් මම මේකේ ආපස්සට ගිහිල්ලා ඔයාලට ඒක පැහැදිලි කරන්නම්. මේකේ දැන් හරි. ඔන්න දැන් මාකට් එක තියෙන්නේ මෙන්න මෙතන කියලා හිතමු. මේ රතු පාටින් මේ පැත්තේ. මෙන්න මේ පැත්තේ තමයි මාකට් එක තියෙන්නේ. ඒ කියන්නේ දැන් මම රවුන්ඩ් කරන්නම් මාකට් එක දැන් තියෙන තැන. එතකොට එතන තමයි ඔයාලා හිතා ගන්න මෙන්න මේ කොටස. ඒ කියන්නේ මෙතනින් මෙන්න මේ කොටස මේ ටික නෑ කියලා හිතා ගන්න. එතකොට මෙන්න මෙතන තමයි දැන් මාකට් එක තියෙන්නේ. දැන් අපි මෙතනදී දානවා ට්‍රේඩ් එකක් මේ මිල ඉහළට යයි කියලා buy trade එකක්. හරිද?
දැන් අපි දැම්මේ buy trade එකක්. එතකොට දැන් මේකේ මිල ඉහළට ගිහිල්ලානේ තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මේකේ මිල ගොඩාක් ඉහළට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපිට හොඳ ප්‍රොෆිට් එකක් හම්බෙනවා මෙන්න මේ වගේ. ඒ කියන්නේ අපි තීරණය කරන පැත්තටම මේක ගියොත්. දැන් මේ පැත්තට තමයි ගිහිල්ලා තියෙන්නේ. එතකොට අපි buy trade එකක් තමයි මෙන්න මෙතන මේ ඊතලේ පටන් ගන්න තැනින් අපි දාන්නේ buy trade එකක්. මෙන්න මෙතනින්. එතකොට අපි buy trade එකක් දානවා. එතකොට ඒක උඩට ගිහින් තියෙනවා. එතකොට අපිට ප්‍රොෆිට් එක හම්බෙනවා. හරිද? හරි. එතකොට මෙතනින් buy trade එකක් දැම්මා. මෙතනින් උඩට ගියපු නිසා අපිට ප්‍රොෆිට් එක හම්බුණා. එතකොට දැන් අපි මෙන්න මෙතන කියමු ඉන්නේ. දැන් මෙතන තමයි මාකට් එක තියෙන්නේ. මෙන්න මේ වගේ නැවතිලා තියෙන්නේ මෙන්න මෙතන. නැවතිලා නෙමෙයි. දැන් මාකට් එක මූව් වෙන ගමන් තියෙන්නේ. ඒ කියන්නේ උඩ පල්ලෙහා යනවා. දැන් මේ ගෙවෙන විනාඩියේ මෙන්න මෙතන තමයි මාකට් එක තියෙන්නේ. මම මේ රතු පාටින් රවුන්ඩ් කරලා තියෙන තැන. මෙතන නෙමෙයි. මෙන්න මෙතන නෙමෙයි. මෙතන නෙමෙයි. මෙන්න මේ අනිත් මෙන්න මෙතන තමයි මාකට් එක තියෙන්නේ. දැන් මෙතනදී ඔයාලා අපි කියමු දැන් මෙතනදී ඔයාලා දානවා sell trade එකක්. ඒ කියන්නේ මිල පල්ලෙහාට එයි කියලා trade එකක්. එතකොට මිල පල්ලෙහාට ඇවිල්ලානේ. එතකොට ඔයාලට profit. ඒ කියන්නේ ඔයාලට ඒ ලාභයක් එනවා. මෙතන මිල ඔයාලා පල්ලෙහාට එයි කියලා දැම්මා මිල පල්ලෙහාට ආවා. එතකොට ඔයාලට හොඳ profit එකක් හම්බෙනවා. ඒ කියන්නේ ඔයාලා කියන පැත්තට මිල ගියොත් ඔයාලට හොඳ profit එකක් හම්බෙනවා. එතකොට දැන් අපි මෙහෙම හිතමු. දැන් අපි හිතමු ඔයා මෙන්න මෙතන දැන් මම මේ රවුන්ඩ් කරන තැන තමයි මාකට් එක තියෙන්නේ. හරිද? දැන් මෙතනදී ඔයා දානවා sell trade එකක්. ඒ කියන්නේ පල්ලෙහාට. එතකොට මාකට් එක ගිහින් තියෙන්නේ මම වෙන පාටකින් දාන්නම්. දැන් රතු පාටින් දාලා ඊළඟට මම දාන්නම් මෙන්න මේ පැත්තට. මම ඒක වෙන පාටකින් පාට කරන්නම්. කොළ පාටින් දාමු අපි. හරි. දැන් මාකට් එක මේ රතු පාටින් තියෙන්නේ ඔයා දාපු පැත්ත. ඔයා හිතුවේ මේ පැත්තට ආවි කියලා. ඒ කියන්නේ ඔයාලා දැම්මේ sell trade එක. ඒ වුණාට මාකට් එක ගියේ මේ කොළ පාටින් පෙන්වලා තියෙන පැත්තට. ඒ කියන්නේ ඔයාලා තීරණය කරපු පැත්තට විරුද්ධ පැත්තට. ඒ කියන්නේ ඔයා sell trade එකක් දැම්මා. ඒ කියන්නේ පල්ලෙහාට ආවි කියලා දැම්මා. හැබැයි මාකට් එක ගියේ උඩට. අන්න එතකොට ඔයාලට loss එකක් වෙනවා. ඒ කියන්නේ දැන් ඔයාලා තීරණය කරපු පැත්ත මෙන්න මේ පැත්ත. හැබැයි මාකට් එක ගියේ ඊට විරුද්ධ පැත්තට. එතකොට ඔයාලට loss එකක් වෙනවා. දැන් මේ පැත්තට තමයි මාකට් එක ගියන් තියෙන්නේ. ඒක උඩට. දැන් ඔයාලට පේනවා ඇතිනේ. එතකොට ඔයාලට loss එකක් වෙනවා. එතකොට ඒ ගාන ඔයාගෙන් කැපෙනවා. ඉතින් ඔයා තීරණය කරන පැත්තට මාකට් එක ගියොත් දැන් ඔයා තීරණය කරේ උඩට යනවා කියලා නම් ඔයාට මෙතනදී ඔයාගේ account එකට හොඳ ගාණක් එකතු වෙනවා. එතකොට අපි දැන් මේ රතු පාටින් දාමු. හරි. එතකොට මෙතෙන්ට ඔයාට හොඳ ගාණක් එකතු වෙනවා. ඔයා දැම්මේ trade එක යටට ඒ කියන්නේ sell trade එකක් නම් ඔයාට මෙතනින් හොඳ ගාණක් නෙමෙයි. සාමාන්‍යයෙන් අපිට ඒක මම ඉස්සරහට ඔයාලට කියලා දෙන්නම් යන එයාලට වෙන්න පුළුවන් loss එක අවම කරගන්න විදිය. ඔයාලට මෙතනින් loss එකක් වෙනවා. ඔයාලා හිතුව පැත්තට ගියොත් මාකට් එක ඔයාලට ප්‍රොෆිට් එකක් එනවා. දැන් මම හිතනවා ඔයාලට buy and sell කියන එකේ buy trade එක සහ sell trade එක කියන එකේ වෙනස තේරෙන්නේ නැති කියලා. ඒ වගේම trading කියන දේ සහ සම්බන්ධව සහ forex market එක සම්බන්ධව ඔයාලට දැනුමක් එන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මීට අමතරව ඔයාලට මොකක්ම හරි ප්‍රශ්නයක් ආවොත් trading පිළිබඳව මම ඉස්සරහට වීඩියෝ සීරීස් එකක්ම ගේනවා. එතකොට මම ගේන්නේ XM trading වල. එතකොට දැන් සාමාන්‍යයෙන් මේක තමයි ප්‍රධානම දේ. දැන් මේ වගේ මාකට් එකක ඔයා මෙන් ට්‍රේඩ් දානවනම් මෙතනින් උඩට යයි කියලා හරි මෙතනින් පහළට යයි කියලා හරි ට්‍රේඩ් දානවනම් ඔයාට මේකට යම්කිසි ගාණක් ඔයාගේ මේ බ්‍රෝකර් හරහා ඔයා ඩිපොසිට් කරලා තියෙන්න ඕන. ඒ වගේම මේ chart එක ඇනලයිස් කරන්න ඕන. ඒ කියන්නේ මේක මෙහෙම අතීතයේ විච්ච සිදුවීම් අරගෙන බලලා එහෙම කරන්න ඕන. ඉතින් ගොඩක් කට්ටියට මේ දැනුම නැහැ. ඉතින් ඔයාලට පුළුවන් අපේ සිග්නල් channel එක හා සම්බන්ධ වෙලා මේ දැනුම ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය සියලුම දැනුම අපේ සිග්නල් channel එක හරහා අපි කියලා දෙනවා. ඒ වගේම ඔයාලට දැන් මේ තියෙන පොසිෂන් එක. ඒ කියන්නේ මෙන්න මෙතනදී මිල ඉහළට යයිද පහළට යයිද කියලා
අපි ඔයාට සිග්නල් එකක් දෙනවා. ඉතින් ඒ ඔක්කොම ඔයාට විස්තර දැනගන්න පුළුවන් පහළ තියෙන ඒ ඔක්කොම ඔයාට විස්තර දැනගන්න පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගෲප් එකට ජොයින් වෙන්න. ඉතින් හරි. ඉතින් ඒ ඔක්කොම ඔයාට විස්තර දැනගන්න පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඔයා ජොයින් වෙනවා නා. ඉතින් හරි. ඔයාට මීට අමතරව ප්‍රශ්නයක් ආවොත් මාව WhatsApp එක හරහා ඔයාලා මාව කන්ටැක්ට් කරගන්න. ඉතින් මම ඉදිරියේදී ඔයාට මේ ට්‍රේඩ් එකක් දාන්නේ කොහොමද? ඒ වගේම මේ account එක හදන්නේ කොහොමද? ඒ සියලුම වීඩියෝස් මම අරන් එනවා. ඒ වගේම XM එක හරහා නොමිලේ රෙජිස්ටර් වෙලා නොමිලේ ඩොලර් 30ක් ඔයාට ගන්න කොහොමද කියන එකත් මම ඔයාලට ඉස්සරහා වීඩියෝ වලදී අරන් එනවා. ඉතින් දිගටම ඔයා මේ වීඩියෝ සීරීස් එක බැලුවොත් ඔයාට ට්‍රේඩින් පිළිබඳව හොඳ දැනුමක් වගේම ඔයාට අමතර ආදායමකින් පටන්ගෙන ඔයාගේ ප්‍රධාන ආදායම් මාර්ගය මේ ට්‍රේඩින් කියන දේ කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ හා දැනුම නැත්තම් හරි ට්‍රේඩින් කරන්න දැනුම නැත්තම් හරි ඔයාට පුළුවන් අපේ channel එකට සම්බන්ධ වෙලා ඒ ට්‍රේඩින් පිළිබඳ දැනුම සහ ඊළඟට ෆ්‍රී ඔයාට මේ ගැන දැනගැනීම සහ ඔයාට අපේ සිග්නල් සර්විස් එක හරහා ඔයාට මේකේ ඉස්සරහට වෙන්නේ මොකක්ද කියලා දැනගෙන ඔයාට ලොකු ලාභයක් ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් මේ වීඩියෝ එක මම දැන් නවත්තනවා. මොකද මේක විනාඩි 15ක් 16ක් ගියපු නිසා. ඉතින් ඔයාලට මීට අමතරව ප්‍රශ්නයක් ආව නම් මේ වීඩියෝ එක බලද්දි පල්ලෙහා මගේ නම්බර් එක තියෙනවා. ඉතින් ඒ නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාලට ඕන ප්‍රශ්නයක් මගෙන් අහන්න පුළුවන්. ඉතින් හරි. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.